ඉතින් සුබ දවසක්. ඔන්න අද සුපිරිම සුපිරි ආතල් එකක් ගේන්න යන්නේ. හරිද? කොල්ලෝ සෙට් එකම කියලා තිබ්බනේ ප්‍රැන්ක් කෝල් ඕනේ, ප්‍රැන්ක් කෝල් එක, ප්‍රැන්ක් කෝල් එක නැත්තම් යූනිවර්ස්ලාට කෝල් කියලා. ගැම්මක් තමයි. එහෙනම් ඔන්න අද මම මෙතන ඉඳලා හරිද? ප්‍රැන්ක් කෝල් එක උත්තර රෙකෝඩ් කරනවා, යූටියුබර්ස්ලාටත් කෝල් කරනවා, තව තව අයිඩියාස් ගොඩක් තියෙනවා. ඒ ටික උඹලට කියන්නේ නෑ. හරිද? චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වුණොත් බලන්න පුළුවන් අද දෙන්න යන්නේ සුපිරි මාතල් එකක්. මාත් එක්ක ක්ලාස් වෙන අයියා කෙනෙක් ඉන්නවා. අයියා කෙනෙක් කියන්නේ මට වඩා අවුරුදු 2ක් වැඩි මල් ඩයල් එකක් ඉන්නවා. හරිද? එයත් එක්ක තමයි මං ආතල් එක ගන්න යන්නේ. කියන්නේ පොරට ප්‍රැන්ක් කෝල් එකක් ගන්න යන්නේ. බලමු මගේ කටහඬ අඳුර ගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. මං දැන් බටන් ෆෝන් එකෙන් කතා කරන්නේ. එතකොට ඒකේ වොයිස් මැජික් වොයිස් කියලා උඹලා දන්නවනේ. මැජික් වොයිස් දාලා කටහඬ පොඩ්ඩක් වෙනස් කරලා කතා කරන්න බැලුවේ. මිනිහා VPN පාවිච්චි කරන ඩයල් එකක්. හරිද? අපි පොඩි ආතල් එකක් ගමු, නැත්තම් තව අයිඩියාස් දෙකක් තියෙනවා. බලමු අරගෙන මේ එහෙනම් දිගටම චැනල් එකත් සෙට් වෙලා ඉන්න. මොකද මට දැන් කතා කරන්න බෑ උත් එක්ක කෝල් එකේදී. තේරුම් ගනින්. ඒක නිසා ගැම්මට සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා හැමෝටම ෂෙයා කරාම වීඩියෝ එක බලලා ඉවරලා ලයික් එකක් දාන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක ගැන අදහස කමෙන්ට් එකක් කරන්න. හරිද? අනිවාර්යෙන් කමෙන්ට් එක ඕනි මචං. 10k යන්න අපිට සබ්ස්ක්‍රයිබ් ටිකක් ඕනි. ඔය අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඒකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අපේ ප්‍රැන්ක් කෝල් එකට. ඌට අනේ මන් දන්නේ නෑ. බලමු අපි ආන්සර් කරයිද දන්නෙත් නෑ. එහෙනම් සෙට් වෙලා යමු. එහෙනම් අපි යන් ප්‍රැන්ක් කෝල් එකට. හරි ගයිස්, කොහොම හරි අද මං පන්ති කියලා දැන් ගෙදර ආවේ. මේ පොර ඇවිල්ලා හිටියේ නෑ. අවුලක් නෑ, අපි ගමු බලන්. කොහොම වෙයිද දන්නේ නෑ. මං නම්බරේ ඩයල් කරා ගයිස්. මෙතන මාර දාඩියයි. දවල් 12ට විතර කැබ් එක ඇතුලේ ඉන්නේ. අපි කතා කරමු. රින්සි ඇයිද දන්නේ නෑ. ආන්සර් කරයිද දන්නේ නෑ. හෙලෝ, මේ කසුන්ද කතා කරන්නේ? හෙලෝ, මේ කසුන්ද කතා කරන්නේ? කසුන්ද කතා කරන්නේ? මේ ඔයා මේ ලංකාවේ නීතිය ගැන දන්නේ නැද්ද? ලංකාවේ නීතිය ගැන දන්නේ නැද්ද? ලංකාවේ නීතිය ගැන දන්නේ නැද්ද ඔයා? VPNs පාවිච්චි කරන්න බෑනේ ලංකාවට දැන්. ඔයා දැන් දවස් 3ක් 4ක් VPNs පාවිච්චි කරලා තියෙනවා. අපේ කමියුනිකේෂන් වලට අහු වෙලා තියෙනවා. දැන් VPNs පාවිච්චි කරන්න බෑ කියලා ඔයා නිවුස් වල යනවා දැකලා නැද්ද? හෙලෝ, ඔයා කොහෙ? ඌ කට් කරා. ගයිස් බය වුණා. දැන් බය කරමු. පව් ඔය ඒ අයියා සුපිරි ඈ. අයියේ වීඩියෝ කරනවා නම් සෝරි ඈ. පොඩි අතල්ලක් ගත්තේ ඈ. ආන්සර් කරන්නේ නෑ බං. පොර ආන්සර් කරන්නේ නෑ නේ බං. මේකෙන් බැහැලා යන් දාඩියයි බං. හෙලෝ, මොකද්ද? කවුද මේ? පිස්සුද ඔබට? VPNs පාවිච්චි කරන්න බෑ දැන් අපේ. ආ ඔයා හරි ඉන්න පොඩ්ඩක් මේ බලන් සාජන් මෙයාගේ ලොකේෂන්. ආතල් දෙන්න එපා. සාජන් මෙයාගේ ලොකේෂන් බඩල් කුඹුරේද ඔයා ඉන්නේ? ඔය බඩල් කුඹුරේද ඉන්නේ? බඩල් කුඹුරේද ඔයා ඉන්නේ? ගන්න කෝල් එක පස්සේ ගන්න අර මේ පොඩි වැඩක ඉන්නේ. ඔය පොඩි වැඩක ඔයා ඔයාගේ වැඩේ පස්සේ කරගන්න. මේ අපේ මේ අපිටත් වැඩ තියෙනවා. VPNs පාවිච්චි කරපු දෙන්නෙක් දැන් අහුවෙලා තියෙනවා බඩල් කුඹුරෙන්. ඔයාගේ ගේ ළඟම නේද මේ පොලිස් ස්ටේෂන් එක තියෙන්නේ? හෙලෝ? ඔව් ඔව් නෙවෙයි දැන් මේ ඔයාගේ සම්පූර්ණ නම කියන්න අපිට. හෙලෝ? කොහෙද වන්නි එකද ඉන්නේ? හෙලෝ? අඬනවද බං? හෙලෝ. අනේ මේ කවුරු හරි පස්සේ ගන්නවා මේ පොඩි වැඩක් තියෙනවා. පොඩි වැඩක ඉන්නේ. පොඩි පොඩි. ආතල් ගන්න නෙමෙයි අපි මේ ඔයා ඔයා ඇරෙස්ට් කරන්න එන බුදු සරණ නෙමෙයි. ඔයාට බුදු සරණ තව පොඩ්ඩකින්. ඌ කට් කරනවා බං. ආයි ගමු බලන්න මේ ආයි ගත්තේ නැත්තම් ආන්සර් කරේ නැත්තම් වැඩක් නෑ අරගෙන. අපි බලමු ගයිස්. User busy. මට වෙන්නේ ඔය වැඩම මචං කට් කරන මුන් බයට බං. ඇයි බං බය? ඊළඟට තව දෙයක් මේ උඹලා WhatsApp පස්සේ කියන්න. මුට කියමුනේ ඇත්ත වවුනේ. හෙලෝ. ඇයි උත් පිස්සුද? මේ කුණුහරුප කියන්නේ උඹේ වයස කීයද කියහන්කෝ? මගේ මට තමුසෙට පස්සේ ගන්නකෝ. පස්සේ ගන්නකෝ නේ තමුසෙගේ වයස කියනවා මට. අනේ මේ තමුසේ තාම මොකා හරි තාම කිරිසිඳුවත් කටෙන් කියලා නෑ. තමුසෙගේ ෆොටෝ පවා අපි ළඟ තියෙනවා. ෆොටෝ ඕන ළඟ තියෙනවා. අපි කැලණි කැම්පස් එකටත් ඔයාගේ මේ ඩීටේල්ස් යවනවා. ආ හා යවා ගන්න. යවා ගන්න ඉන්නේ. කියන්නේ මොනවාද? වැඩක ඉන්නේ හලෝ. කවුරු හරි මේ පස්සේ ගන්නවා. පොඩි වැඩක් තියෙනවා. ආ හා ඒ සෝරි ඈ මේ පොඩි ආතල්ලක් ගත්තේ මං උඹ අයියෝ මං. නෑ දන්නවා ඉතින් මේ පොඩි වැඩක හිටියේ ඒකයි. උඹට අඳුර ගන්න බෑනේ කටහඬ. උඹට අඳුර ගන්න බෑනේ කටහඬ. ඔව් අරුන් මං ඉන්නේ. හරි හරි ඔව් බං මේ ඒ අවුල් ගන්න එපා මං වීඩියෝ එකක් කරේ ඈ දානවා මං. ඔව් ඔව් රෙකෝඩ් කරා කරේ ඒකයි උඹ පොඩ්ඩක් තරහ ගැස්සුවේ. නෑ නෑ මං වැඩක හිටියේ ඒකයි දැන් දන්නවා ඒක මං ගත්තේ නැත්තේ. හරි මං මේ මං වොයිස් එක දානවා. කොහේ? YouTube එකට. පිස්සුද නෙවෙයි දාලා ඉවරයි. සිරානේ මේ ලයිව් එකක් කර කර හිටියේ. හරි හරි මං ඔයාට පස්සේ ගන්නම්. හරි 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 බුස්සන්න. ගයිස් මේ පොර අඳුරගෙන හරිද මල්ලි නේ කියලා එව්වා මේ මං උන්ට වඩා අවුරුදු 2ක් විතර බාලයි බං මේ මාත් එක්ක ඒකට බාහිර උපාධි කරන්න පොර මේ පොර වැඩක ඉඳලා තියෙන්නේ. තව පොඩ්ඩක් උස්සන් තිබ්බා. පොර වුණාට සුපිරි ඈ. ඔන්න අයියා බලන්න සෝරි ඉතින් කරන්න දෙයක් නෑ වීඩියෝ එක මං දාලා ඉවරයි. හරිද? මේ කරන්න දෙයක් නෑ. නම්බර් එක පෙන්නුවේ නෑ වගේ. තව දෙයක් කියන්න තිබ්බේ ගයිස් මේ ප්‍රැන්ක් කෝල් බලන්න උඹලා ගොඩක් ආසයිනේ. හරි. මේ වීඩියෝ එක බලන සෙට් එක අනිවාර්යෙන් මගේ WhatsApp channel එක තියෙනවා channel එකට සෙට් වෙන්න. හරිද? මේ ඔයාලටත් coming soon. ඒ කියන්නේ මගේ හොඳම බිග් ෆෑන් කෙනෙක්ට කවදා හරි, ඒ කියන්නේ හෙට කියන්න පුළුවන්, අද වෙන්න පුළුවන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරලා ඊළඟට කෝල් එක ගන්නේ උඹට වෙන්න පුළුවන්. හරිද? මේ ඔයාලටත් ප්‍රැන්ක් කෝල් එයි මගේ නම්බර් එකකින්. හරිද? ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ WhatsApp channel එක සෙට් වෙලා ඉන්න. එහෙනම් ඉතින් අද ගිහිල්ලා යන්න සුබ දවසක්. ඉතින් මේ වගේ ආතල් ගන්න පුළුවන්. තරුෂම් බ්ලොග් එකේ විතරයි. ඉතින් අද ලොකු ආතල් ගන්න නෑ. මිනිහා වැඩක හිටිය නිසා ටිපර් කරගන්න බැරි වුණා. එහෙනම් අද ගිහිල්ලා යන්න සුබ දවසක්. මම තරුෂම් බ්ලොග්.